ඈ බෝක්කුවක් නේද? හ්ම්. ආයන් ඒක අස්සෙන් එහෙම රිංගලා යා. වැඩ යන පාර නිසා මෙතෙන්ට එන්න. යන්න බෑ යන්න එපා. මෙතන අපි ආවා. අර වැවට යන්නේ. මෙන් පාර යන්න. අපි මේ බලන්න ආවේ මොකද්ද යාළු? ඈ? වැවක් මොන වැවක්ද? අපේ වැව. ඈ? ඉන්නේ? මේ මොකද වෙලා තියෙන්නේ යාළු? මේ වතුර හිඳුනහම මේ මාළුවා මැරෙනවා. ඔව්, වතුර හිඳුනහම මාළුවා මැරෙනවා. දැන් මේ පොළවට මොකද වෙලා තියෙන්නේ? සතෙක් මැරිලා. ආ. මේ පොළවට මොකද වෙලා තියෙන්නේ? දිරලා. ඈ? පැලිලා. පැලිලා නේද? ආ. යන්න එපා. ඇයි මේ අද අපි කොතනද මෙහෙ ආවේ? ඈ? මොන වගේ වැවක්ද මේ? ඈ? හිඳිච්ච වැවක්. මොනවා හිඳිච්චද? වතුර හිඳිච්ච. ඈ? වතුර හිඳිච්ච වැවක් බලන්න තමයි අද ආවේ අපි. වතුර හිඳුනහම වැවට මොකද වෙලා තියෙන්නේ? මඩ වෙලා. ආ, තව? පැලිලා. බා? පොළව පැලිලා. පොළව පැලිලා. මැරිලා. මාළු මැරිලා. තව? ගෙම්බෝ මැරිලා. ගෙම්බොත් මැරිලා හිටියා. කිඹුල්ලෝ මැරෙනවා. ඈ? කිඹුල්ලොත් මැරෙනවා. ඔයාලා දැක්කද මෙතන කිඹුලෙක් මැරිලා ඉන්නවා? නෑ නේද? ඈ? එහා මැරෙනවා. ඉබ්බෝ ඉබ්බෝ වතුර නැති වුණාම මාළු මැරෙනවා, ගෙම්බෝ මැරෙනවා. ආ අපිට ඈ? ආ. ආ හරි, මට එතකොට කියන්න බලන්න වැවේ වතුර කොහෙ කොත් මේ මේ කොහෙටද යන්නේ? වැවේ වතුර අපිට ඕන වෙන්නේ ඇයි? ඈ? කියන්න බලන්න වැවේ වතුර ඕන වෙන්නේ ඇයි අපිට? නාන්න ඕන වෙනවා.